Google එකේ aircraft maintenance school හොයලා එපා වෙලාද ඉන්නේ. ඒ වගේම ඒ aircraft maintenance school වලින් හරි දේ තෝරගන්නේ කොහොමද? ඔයාලා YouTube එකේ මේ ගැන හෙව්වනම් ඔයාලා මගේ වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නවා. ඔයාලා හරි තැනට ඇවිල්ලා ඉන්නේ. අපි business වලට අහු වෙන්නේ නැතුව හරියට aircraft maintenance school එකක් තෝරගමු. ඉතින් අද මම කියලා දෙන්නේ aviation six pack නැත්නම් aircraft අන්නේ සව් ඒ වීඩියෝ එකට මගේ සහ ප්‍රශ්නයක් YouTube එකේ තියෙන හොඳම aircraft maintenance school හොයාගන්න පුළුවන් වීඩියෝ එක තමයි මේක. ඇයි මම මේ මගේ වීඩියෝ එකට හොඳයි කියන්නේ? මම මගේ වීඩියෝ එකට හොඳයි කියන්නේ මම දැකලා නැහැ සිංහල කතා කරන ඒ වගේම ඉංග්‍රීසි කතා කරන එක aircraft engineer aeronautical engineer කෙනෙක් මේ school හරියටම හොයාගන්න විදිහ කියලා දෙනවා. ඔයාලා YouTube එකේවත් හුඟක් එයි තමන්ගේ schools promote කරන වීඩියෝ. හැබැයි මෙහෙම පක්ෂග්‍රාහී නැති වීඩියෝ එකක් නැත්නම් ඔපිනියන් එකක් ඔයාලට තාමත් හම්බෙලා නැතුව ඇති. අපි බලමු පළවෙනි දේ. කොහොමද බිස්නස් එකකට අහු වෙන්නේ නැතුව එයාක්‍රාෆ්ට් මේන්ටනන්ස් ස්කූල් එකක් හොයන්නේ? හරි. මම වීඩියෝ එකක් කරා මේ සති ගානකට ඉස්සෙල්ලා ඒ තමයි ලංකාවේ තියෙන approved schools පහ. මම මේ approved කියද්දී civil aviation Sri Lanka එහෙමත් නැත්නම් EASA FAA ඔය වගේ ආයතන තියෙනවා ලයිසන් දෙන්න පුළුවන්. මේ ආයතන වල තියෙනවා approved list එකක්. ඒ list එකේ තියෙන schools විතරයි aircraft maintenance වල approved schools. ඒ list එකේ aircraft maintenance school එකක් නැත්තම් ඒවා modular courses. මම කියන්නම් දෙකේ වෙනස. හරි. ඔයාලගේ පළවෙනි දේ තමයි ඔයාලා අහන්න ඕනේ aircraft maintenance school එකකට කතා කරද්දී ඔයාලා 147 approved. මේ 147 කියන සංඛ්‍යාව අර school approved schools වලට දෙන සංඛ්‍යාවක් විතරයි. ඒ සංඛ්‍යාව තමයි අපි part 147 කියන්නේ. part 147 school approved කියලා අහන්න අමතක කරන්න එපා. ඊට පස්සේ එයාලා සමහරට පටන් ගනි අපි aircraft IASA part 147 approved school එකකින් ඔයාලට training දෙන්නේ ඒ වලින් exam දෙන්නේ කියලා. නෑ. ඒක නෙමෙයි අපි අහන්නේ. අපි අහන්නේ තමන්ගේ school එක part 147 approved කියලා විතරයි. අන්න එහෙම approved school එකක් හොයාගන්න. සමහර website වල තියෙන part 147 කියලා විශ්වාස කරන්න එපා. මොකද හැමදේම business එක. university එකේ ඉඳන් high institute එකකට වෙනකන් ඒක business එක. බම් මේ කියන්නේ බිස්නස් එකක් වැරදි කියනවා නෙමෙයි. ඒ කියන්නේ අපි කවමත් අපි ප්‍රොමෝට් කරන්නේ නැහැ අපේ දේ. අපේ ප්‍රොඩක්ට් එක. ඉතින් ඒක එයාලගේ වැරද්දක් නෙමෙයි. ඒ වුණාට බොරු දේවල් වෙබ්සයිට් වල දැම්මොත් අන්න ඒක ලොකු වැරද්දක්. ඒක ලොකු නොමග යවීමක් අපේ ළමයිව. ඉතින් ඒකට තමයි මම කැමති නැත්තේ. හරි. part 147 කියලා හොයාගන්න කොහොමද? ලංකාවේ part 147 schools පහක් තියෙනවා. මම මේ වීඩියෝ එක දැම්මේ සති දෙක තුනකට ඉස්සෙල්ලා. ඒ සති දෙක තුන ඇතුළත වෙන ස්කූල් එකතු වෙලා තියෙනවා නම් අන්න ඒවත් බලා ගන්න. ඔයාලා civil aviation authority එකෙන් බලන්න. මම ඉස්සෙල්ලා කරපු වීඩියෝ එක බලන්න ලංකාවේ තියෙන approved schools පහ. හරි. දැන් පිටරට IASA 147 එකක් හොයාගන්නේ කොහොමද? පිටරට IASA 147 එකක් හොයාගන්නේ IASA website එකට ගිහිල්ලා IASA website එකට ගිහිල්ලා part 147 schools කියලා ගහුවොත් ඔයාලට හම්බෙයි list එකක්. ඒ list එකේ තියෙන ඔක්කොම part 147 approved schools. අපි දෙවෙනියට බලමු මොනවාද මේ අනිත් මේ schools නැත්නම් modular programs කියන්නේ කියලා. දැන් modular programs කියන එක තේරුම් කරලා දෙන්න ලේසිම ක්‍රමය තමයි අපි උදාහරණයක් ගමු. මම ලංකාවට එනවා. මම ලංකාවට ඇවිල්ලා දානවා Aerotech Aviation කියලා ස්කූල් එක. part 147 නේම මොකුත් නැහැ. නිකන් මේන්ටනන්ස් ස්කූල් එකක් දාලා නමක් දාලා බිස්නස් එක රෙජිස්ටර් කරා. දැන් මම ගන්නවා මගේ යාළුවෝ ටිකක් උගන්වන්න. එයාලට ඩිග්‍රී තියෙන්නේ නැති ඒ වගේ හැම දේවල් එයාලට තියෙනවා. එයාලා උගන්වන්න ගන්නවා. මොකද part 147 එකකට වුණත් ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ගද්දි වෙනම ලයිසන්සින් ප්‍රෝග්‍රෑම් එකක් නැහැ. ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ගන්න එයාලගේ තියෙන ක්‍රයිටීරියා එකට ක්වොලිෆිකේෂන් තියෙනවා නම් එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඒක ගත්තා. මම ඉතින් ඒව ටික බලලා හරි මගේ
ටීචින් පැනල් එක හොඳ educational background එකක් සහ experience තියෙන ටීචින් පැනල් එක හොඳ පැනල් එකක් ඉන්නවා. ළමයි 15 දෙනෙක් එනවා first batch එකට. දැන් මම කරන්නේ සයිප්‍රස් වල හරි කොහේ හරි යුරෝපයේ තියෙන එක රටකට ගිහිල්ලා අහනවා 147 ස්කූල් දෙක තුනක් හොයාගෙන ඔයාලා කැමතිද මගේ මේ ස්කූල් එකේ ඉන්න ළමයිට ඔයාලගේ එක්සෑම්ස් දෙන්න. යාස එක්සෑම්ස් දෙක දෙන්න. අමතක කරන්න එපා මම නෙමෙයි තාම part 147 එයාලයි part 147. අපි හිතමු ඉතාලියා ටෙක්නික්ස්. අපි ඉතාලියෙන් ගත්ත කියලා හිතමු. ඉතාලියන් ටෙක්නික්ස් කියලා 147 ආයතනයක් තියෙනවා. දැන් එයාලා තමයි අපිට එක්සෑම් දෙන්නේ. සමහරට මේ ගිවිසුමේ තියෙන්න පුළුවන් තව දෙයක් තමයි මේ එක්සෑම් ඉවරලා එයාලගේ මාස 6ක් අපිට ට්‍රේනින් උත් හම්බෙන්නේ. ඒක ගිවිසුම ඇතුලේ. දැන් part 147 ස්කූල් එකයි මොඩියුලර් ප්‍රෝග්‍රෑම් එකේ තියෙන ලොකුම වෙනස තමයි එක්ස්පීරියන්ස් එක. ඒ කියන්නේ මොඩියුලර් ප්‍රෝග්‍රෑම් එකක් කරොත් අවුරුදු 5ක් එක්ස්පීරියන්ස් පෙන්නන්න ඕනේ ලයිසන් එක ගන්න. part 147 approved ස්කූල් එකකට ගියොත් අවුරුදු 3ක් එක්ස්පීරියන්ස් පෙන්නන්න ඕනේ ලයිසන් එක ගන්න. දැන් මගේ ළමයිට 147 එක්සෑම් උත් හම්බෙනවා. 147 මාස 6ක එක්ස්පීරියන්ස් උත් හම්බෙනවා. මගේ ළමයි part 147 approved නෑ. මගේ ආයතනයේ ළමයි part 147 approved නෑ. මොකද මම ඔක්කොම මේ ගන්නන්නේ part 66 modular program එකක් ඇතුළේ. Aerotech Aviation. Aerotech Aviation එක part 147 නෙමෙයි. ඒ Aerotech Aviation එක කරන්නේ part 147 ස්කූල් එකක් අල්ලගෙන ඒ එක්සෑම් ටික දෙන්න. දැන් මෙතන ලොකු වෙනසක් තියෙනවා. දැන් මගේ අර බැච් එකේ ළමයි 15 දෙනෙක් අවුට් වෙනවා. අර ඉතාලියන් ඒවියේෂන් නැත්නම් ඉතාලියන් ටෙක්නික් කියන එකෙත් ළමයි 15 දෙනෙක් අවුට් වෙනවා. හරි දෙකොල්ලම එකම එක්සෑම් කරේ. ඒ වුණාට එයාලට අවුරුදු 3යි ඕනේ. ඔයාලට අවුරුදු 5ක් ඕනේ. මොකද ඔයාලා නිකන් එක්සෑම් උයි මාස 6ක OJT එකකුයි විතරයි කරේ. ඔයාලා එයාගේ approved ස්කූල් එක නෙමෙයි කරේ. approved ස්කූල් එකක ඔයාලට 147 approval ඒ කියන්නේ approved student කෙනෙක් වෙන්න ඕන නම් ඔයාලා ඒ facility එකේ ඉගෙනගෙන ඒ ගුරුවරුන් එක්ක ඉඳලා ඒ aircraft එක experience ගන්න ඕනේ. අන්න ඕක තමයි criteria එක part 147 එකේ. ඉතින් මේක දෙපැත්තක් තියෙනවා. එක පැත්තක් තමයි හරි ඔයාලට අවුරුදු 5ක experience පෙන්නලා license ගන්න ඕන නම් ඒක ඔයාලගේ කැමැත්ත. ඒකට කවුරුත් එපා කියනවත් බෑ කියනවත් නෑ. එහෙම නැතුව ඔයාලට 147 ස්කූල් එකට ගිහලා අවුරුදු 3කට පස්සේ license එක ගන්න ඕන නම් අන්න මේ වීඩියෝ එක මේ ඔයාලට මේ අවවාද ටික. මම මේ වීඩියෝ කරන්න ගත්තේ එක ඔබ්ජෙක්ටිව් එකක් ඔළුවේ තියන. ඒ තමයි අවුරුදු 8කට 9කට ඉස්සෙල්ලා මම ලොකු වරද්දක් කරගත්තා. ඒ වරද තමයි හරි ස්කූල් එකක් මම තෝරගත්තේ නැහැ. මම ගියේ මොඩියුලර් කෝස් එකකට. මට අවුරුදු 5ක් එක්ස්පීරියන්ස් පෙන්නන්න ඕන ලයිසන් එක ගන්න. ඉතින් ඒ වැරද්දම වෙන කාටවත් කරගන්න බැරුව යන තමයි මම මෙච්චර වීඩියෝ කරලා මේ දේවල් මේ පොඩි දේවල් මේවා කරන්නේ. මොකද ඔයාලා කෝස් එකට ගියන් පස්සේ මුල් ටික ගෙවුවන් පස්සේ සමහරට සල්ලි ගන්නත් බැරුව ඇති මේ තැන්වල. ඉතින් ඒ දෙයට යන්න පරක් වෙන්න ඉස්සෙල්ලා මේ දේවල් දැනගෙන හරි අප්‍රූව් ස්කූල් එකට යන්න. ඇයි අප්‍රූව් ස්කූල් එක මම මෙච්චර හොඳයි කියන්නේ? අවුරුදු 5යි අවුරුදු 3යි. හරි. කාලේ වලට වැඩක්ම නැත්නම් මෙහෙම හිතන්න. ලංකාවේ ජොබ් නැහැ. එයාක්‍රාෆ්ට් මේන්ටනන්ස් එන්ජිනියරින් ලංකාවේ ජොබ් නැහැ. දැන් ගිහලා ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් එකේ කැරියර්ස් වලට ගිහලා බලන්න එයාක්‍රාෆ්ට් ටෙක්නීෂියන් කෙනෙක්, එයාක්‍රාෆ්ට් මෙකැනික් කෙනෙක්ට ජොබ් කීයක්ද තියෙන්නේ කියලා. එතකොට ෆිට්ස් එකකට ගිහලා බලන්න එයාලගේ ජොබ් කීයක්ද තියෙන්නේ කියලා. එකක් දෙකක් ඇති. ඒ වුණාට ළමයි කී දෙනෙක් ඉන්නවද එයාක්‍රාෆ්ට් මේන්ටනන්ස් එන්ජිනියරින්? දැන් හිතන්න ඔයාලා කොහොම හරි අවුරුදු 3ක් පිටරටකට ගිහලා හරි එක්ස්පීරියන්ස් අරගෙන ලයිසන් එක ගත්තා කියලා. දැන් අවුරුදු 5ක් ගැන තව අවුරුදු 2ක් බලාගෙන ඉන්න ඕනේ මේ ලයිසන් එක අරගෙන අර පොසිෂන් වලට ඇප්ලයි කරන්න. ඉතින් ජොබ් නැති රටක අපිට මුලින්ම ඉස්සර වෙන්න ඕන නම් ජොබ් එකක් ගන්න අපි කරන්න ඕනේ කාලේ අඩුවෙන්ම දෙයක් කරගන්න. ඉතින් මේක තමයි අර මං කියපු part 147 ස්කූල් එකේ තියෙන ලොකුම බෙනිෆිට් එක. අනික ඒක අප්‍රූව්. ආය මගෙන් අහන්න දෙයක්වත් නැහැ. ඔයාලගේ ඒවියේෂන් ගැන දන්න ගුරු කෙනෙක්ගෙන් අහන්න දෙයක්වත් නැහැ. part 147 එකට අප්‍රූවල් එක දෙන්නේ සිවිල් ඒවියේෂන් එකේ. තමන්ගේ රටේ
එතකොට යුරෝපයේ යාසා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක උදව්වක් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එකේ වැලියු එකක් ආව නැහැ. ඇත්තටම දන්නේ නැති දේක් දැනගත්තා නම් විතරක් subscribe කරන්න. මම අලුත් වීඩියෝ එකක් එක්ක ලබස දෙන්න. එතකොට